ඔයාටත් කවදා හරි හිතලා තියෙනවද? ඇත්තටම JBL ස්පීකර් එකක් මෙච්චර ගණන් වෙන්න හේතුව මොකක්ද කියලා? මේක ස්පීකර් එකක් විතරයි නේද? මේකට මෙච්චර සල්ලි වියදම් කරන්නේ මොකටද කියලා ඔයාටත් හිතෙන්න පුළුවන්. එකම ප්‍රමාණය වෙනත් ස්පීකර් එකක් රුපියල් දහස් ගණනකට ගන්න පුළුවන්. හැබැයි JBL එකක් ගන්න ගියාම සමහර මාදිරි වලට ඊට වඩා කිහිප ගුණයක් වැඩියෙන් ගෙවන්න වෙනවා. ඇයි අපි මේ විදිහට මෙච්චර මිලක් ගෙවන්නේ? JBL ස්පීකර් එක පිටුපස අපිට නොපෙනෙන වෙනම කතාවක් තියෙනවද? අද ලොව TV අපි හොයාගෙන යනවා JBL කියන නම මෙච්චර වටින්නේ ඇයි? ඒ වගේම අවසානයේ අපි බලමු JBL එකක් ගන්නකොට අපි ගෙවන මුදලට ඇත්තටම අපිට ලැබෙන්නේ මොනවද කියලා. මුලින්ම කතා කරමු JBL කියන නම කොහොමද පටන් ගත්තේ කියලා. JBL කියන නම අද අපිට Bluetooth speakers, headphones, earbuds වගේ දේවල් එක්ක සම්බන්ධ වුණාට මේ බ්‍රෑන්ඩ් එකේ මුල් කතාව පටන් ගන්නේ portable Bluetooth speaker එකකින් නෙවෙයි. ඒක පටන් ගන්නේ audio engineering වලින්. 1946 දී ජේම්ස් බී ලැන්සින් කියන ඉංජිනේරුවා JBL ආරම්භ කළා. ඔහුගේ අරමුණ උනේ ශබ්දය නිකන් ඇහෙන එක විතරක් නෙවෙයි. ශබ්දය ඉතා දුරට පැහැදිලිව බලවත් ලෙස ගෙන යන්න පුළුවන්. ශබ්ද විකාශන යන්ත්‍ර නිර්මාණය කිරීම. ඒ නිසා JBL සාමාන්‍යයෙන් පාරිභෝගිකයන් භාවිතා කරන Bluetooth speaker එකකින් පටන් ගත්ත එකක් නෙවෙයි. වෘත්තීය ශබ්ද තාක්ෂණය තුලින් පටන් ගත්ත බ්‍රෑන්ඩ් එකක්. ඒක තමයි JBL වල තියෙන ලොකුම ශක්තිය. අද අපි දකින portable speaker එකකට කලින්ම JBL ශබ්දය කොහොමද නිවැරදිව නිර්මාණය කරන්නේ? කොහොමද බලවත් කරන්නේ? කොහොමද විශාල ස්ථානවලට ගෙන යන්නේ කියන දේවල් එක්ක වැඩ කරලා තිබුණා. ඒ නිසා JBL කියන නම පිටුපස තියෙන්නේ අද ඊයේ පටන් ගත්ත කතාවක් නෙවෙයි. දැන් අපි බලමු JBL රෙකෝඩින් ස්ටුඩියෝ එකේ ඉඳලා සිනමා ශාලා වෙත ආපු ගමන ගැන. අපි ගෙදර ෆෝන් එකෙන් මියුසික් එකක් අහනවා. හැබැයි මේ මියුසික් එක අපිට ඇහෙන්න කලින් ඒක ස්ටුඩියෝ එකකදී රෙකෝඩ් වෙලා, මික්ස් වෙලා, මාස්ටර් වෙලා තියෙන්න පුළුවන්. එතනදී ස්පීකර් එකේ ක්වොලිටි එක ඉතාම වැදගත් වෙනවා. මොකද මියුසික් එක නිවැරදිව ඇහෙන්නේ නැත්තම් ඒක නිවැරදිව සකස් කරන්නත් අමාරු වෙනවා. JBL ශබ්ද පටිගත කිරීමේදී භාවිතා කරන විශේෂ ස්පීකර් රෙකෝඩින් ස්ටුඩියෝස් වල භාවිතා වෙන්න පටන් ගත්තා. ඒ වගේම සිනමා ශාලා සහ විශාල ශබ්ද පද්ධති වල JBL නම ප්‍රසිද්ධ වුණා. ඒ කියන්නේ JBL කියන්නේ ගෙදර ඉඳලා මියුසික් අහන අයට ස්පීකර් හදන කම්පැනි එකක් විතරක් නෙවෙයි. සංගීත කර්මාන්තය සහ වෘත්තීමය වශයෙන් දිගු කාලයක් වැඩ කරපු බ්‍රෑන්ඩ් එකක්. 1969 දී වුඩ්ස්ටොක් ෆෙස්ටිවල් එකේදී JBL සවුන්ඩ් සිස්ටම් භාවිතා වුණා. ඒ වගේම මේ සිදුවීම බ්‍රෑන්ඩ් එකේ කීර්තිය සහ විශ්වාසය තවත් ඉහළට ගෙන ගියා. ඒ නිසා අද කෙනෙක් JBL කියන නම ඇහුවාම portable speaker එකක් විතරක් නෙවෙයි. වෘත්තීමය ශබ්ද තාක්ෂණය පැත්තේ තිබුණ මේ දිගු ඉතිහාසයත් ඒ නමත් එක්ක සම්බන්ධ වෙනවා. දැන් අපි ප්‍රධාන ප්‍රශ්නයට එමු. JBL ස්පීකර් එකක් ගණන් ඇයි? පළවෙනි හේතුව ඉංජිනේරු තාක්ෂණය. ස්පීකර් එකක් කියන්නේ ප්ලාස්ටික් පෙට්ටියක් ඇතුළට ස්පීකර් ඩ්‍රයිවර් එකක් දාලා හදන දෙයක් විතරක් නෙවෙයි. ඩ්‍රයිවර් එකේ ඩිසයින් එක, බේස් රෙස්පොන්ස් එක, ට්‍රෙබල් එක, වෝකල් ක්ලැරිටි එක, ශබ්දයේ විකෘති වීම, වැඩි බලයක් දරා ගැනීම හැකියාව මේ හැම දෙයක්ම එකට සමබර කරන්න වෙනවා. ඔයා ස්පීකර් එකේ වොලියුම් එක වැඩි කළාම සවුන්ඩ් එක කෑ ගහනවා වගේ විකෘති වෙන්න පුළුවන්. හොඳ ස්පීකර් එකක අරමුණ වොලියුම් එක වැඩි කරන එක විතරක් නෙවෙයි. වොලියුම් එක වැඩි කළත් සවුන්ඩ් එක පාලනය කරගෙන තියාගන්න එක. ඒකට ඉංජිනේරු දැනුම අවශ්‍යයි. ඒ වගේම ස්පීකර් එක කුඩා බොඩි එකක් තියෙනවා නම් ඒ සීමිත ඉඩකඩ ඇතුලේ හොඳ සවුන්ඩ් එකක් ලබා දීම තවත් අභියෝගයක්. ඒ නිසා අපිට පිටතින් සරලව පේන ස්පීකර් එකක් පිටුපස ඉංජිනේරු සැලසුම් රාශියක් තියෙන්න පුළුවන්. ඒ වගේම අපි කතා කරමු බේස් එක වැඩි කියන්නේ හොඳ ස්පීකර් එකක්ද කියලා. JBL ස්පීකර් එකක් ගැන අහපු ගමන් සමහරු කියන දෙයක් තමයි බේස් එක. හැබැයි බේස් වැඩිවීම සහ බේස් හොඳ වීම දෙකක්. ස්පීකර් එකක බේස් එක බොම්බොම් කියලා වැඩ කළාට ඒක ක්වොලිටි සවුන්ඩ් එකක් කියලා කියන්න බෑ. හොඳ සවුන්ඩ් එකක බේස්, වෝකල් සහ ඉහළ සංඛ්‍යාත ශබ්ද අතර බැලන්ස් එකක් තියෙන්න ඕන. ඒ නිසා JBL වගේ දිගු කාලයක් තිස්සේ ස්ථාපිත වූ ශබ්ද තාක්ෂණික වෙළඳ නාම සවුන්ඩ් ටියුනින් වලට ලොකු අවධානයක් දෙනවා. ඔයා මියුසික් එකක් අහනකොට ගායකයාගේ හඬ පැහැදිලිව ඇහෙනවා. බේස් එක තියෙනවා. හැබැයි සංගීත භාණ්ඩවල ශබ්ද ටික එකිනෙකට යට වෙන්නේ නැහැ. ඒ බැලන්ස් එක තමයි වැදගත්. ඒ නිසා බේස් වැඩි කියන එක විතරක් ස්පීකර් එක හොඳද නරකද කියලා තීරණය කරන්න බෑ. තවත් හේතුවක් විදිහට හිතන්න ඔයාගේ අතේ තියෙන පොඩි Bluetooth ස්පීකර් එකක්. ඒකෙන් වයර්ලස් මියුසික් එකක් ප්ලේ වෙනවා. බැටරි එකක් තියෙනවා. ශබ්ද සංඥාව බලවත් කරන උපකරණයක් තියෙනවා. ස්පීකර් ඩ්‍රයිවර්ස් තියෙනවා. Bluetooth සම්බන්ධතාවය තියෙනවා.
සමහර මොඩල්ස් වල water resistance තියෙනවා. සමහර මොඩල්ස් වල app control එකක් තියෙනවා. ඒ හැම දෙයක්ම කුඩා බොඩි එකක් ඇතුළට ගැලපෙන ලෙස සවි කරන්න වෙනවා. ඒකත් ඉංජිනේරුවන්ගේ අභියෝගයක්. ඒ නිසා ස්පීකර් එකේ මිල කියන්නේ ස්පීකර් ඩ්‍රයිවර් එකේ මිල විතරක් නෙවෙයි. hardware, software, battery, connectivity, testing, design, manufacturing සියල්ලම එකට එකතු වෙනවා. ඒ නිසා අපි පිටතින් දකින ස්පීකර් එකේ ප්‍රමාණය පොඩි වුණත් ඒක ඇතුලේ තාක්ෂණික සංචාරක ගොඩක් තියෙන්න පුළුවන්. තවත් වැදගත් දෙයක් තමයි කල් පැවැත්ම. පෝටබල් ස්පීකර් එකක් නම් අපි ඒක ගෙදර මේසේ උඩම තියන්නේ නැහැ. බීච් එකට යනකොට, ට්‍රිප් එකක් යනකොට, පූල් එකකට යනකොට ගොඩක් වෙලාවට අපි ඒක බෑග් එකකට දාගෙන යන්න අවස්ථාව තියෙනවා. සමහර විට අපි අතින් ඒක නැති වෙන්නත් පුළුවන්. ඒ නිසා පෝටබල් ස්පීකර් එකක් නිර්මාණය කරනකොට සවුන්ඩ් ක්වොලිටි එක විතරක් බලලා මදි. බොඩි එකත් ප්‍රායෝගික වෙන්න ඕන. JBL Tamanගේ නිෂ්පාදන දැඩි පරීක්ෂණ වලට ලක් කරන බවත් සඳහන් වෙනවා. ඒ කියන්නේ ප්‍රොඩක්ට් එක ඩිසයින් කරන එකෙන් වැඩේ ඉවර වෙන්නේ නැහැ. ඒක භාවිතයේදී කොහොම හැසිරෙනවද කියන එකත් පරීක්ෂා කරන්න වෙනවා. විශේෂයෙන්ම පෝටබල් ස්පීකර් එකක් නම් ඒක ගෙන යන විවිධ අවස්ථාවලදී භාවිතා කරන්න පුළුවන් විදිහට නිර්මාණය කිරීම වැදගත්. ඒ නිසා කල් පැවැත්ම කියන කාරණයක් ස්පීකර් එකක වටිනාකමට බලපාන දෙයක්. දැන් අපි මෙතනින් තවත් වැදගත් ප්‍රශ්නයකට එනවා. එහෙනම් JBL එකේ මිලෙන් කොටසක් බ්‍රෑන්ඩ් එකටත් යනවද? ඔව්. ඕනම ප්‍රසිද්ධ වෙළඳ නාමයක් වගේම JBL නමටත් බ්‍රෑන්ඩ් වැලියු එකක් නැත්තම් වෙළඳපොළ නාමයේ වටිනාකමක් මිලට බලපානවා. මොකද අවුරුදු ගණනාවක් පුරා බ්‍රෑන්ඩ් එකක් හදන්න පරීක්ෂණ, නිෂ්පාදන සංවර්ධනය, ප්‍රචාරණය සහ අලෙවිකරණය, භාණ්ඩ බෙදා හැරීමේ ජාලයක් තියෙන්න ඕනේ. ඒ වගේම වගකීම් සේවාව සහ පාරිභෝගික සහාය පවත්වාගෙන යන්න ඕන. ඒ හැම දෙයකටම වියදමක් තියෙනවා. ඒ නිසා අපි ගෙවන මුදලේ 100%ක් වටිනාකම ස්පීකර් එකේ ප්ලාස්ටික් බැටරිය සහ විද්‍යුත් කොටස් වල වටිනාකමම නෙමෙයි. බ්‍රෑන්ඩ් එකේ කීර්ති නාමයේත් කොටසක්. හැබැයි ඒකෙන් අදහස් වෙන්නේ JBL ලෝගෝ එක නිසාම ස්පීකර් එකේ මිල වැඩි කියන එක විතරක් නෙවෙයි. බ්‍රෑන්ඩ් එකක් ගොඩනැගීමට සහ පවත්වාගෙන යාමට අවශ්‍ය පරීක්ෂණ, නිෂ්පාදන සංවර්ධනය, අලෙවිකරණය, බෙදා හැරීම සහ සේවා පද්ධතිය වගේ දේවලුත් මිලට බලපානවා. තවත් ගොඩක් දෙනෙක් නොදන්න කතාවක් තියෙනවා. JBL කියන්නේ එකම සමාගමක්ද? අද JBL කියන්නේ හාමන්හි ප්‍රසිද්ධ සහ වැදගත් ශබ්ද තාක්ෂණික වෙළඳ නාම වලින් එකක්. හාමන් අද Samsung Electronics හට සම්පූර්ණයෙන්ම අයිති අනුබද්ධ සමාගමක්. ඒ කියන්නේ JBL අද වෙනම පොඩි ස්පීකර් හදන සමාගමක් විතරක් නෙවෙයි. ඒ විශාල ගෝලීය තාක්ෂණික පද්ධතියක කොටසක්. JBL පාරිභෝගික භාණ්ඩ වලට අමතරව වෘත්තීය ශබ්ද තාක්ෂණීය අංශයේත් වැඩ කරනවා. රෙකෝඩින් ස්ටුඩියෝස්, සිනමා ශාලා, සම්මන්ත්‍රණ ශාලා, සංගීත ප්‍රසංග පැවැත්වෙන ස්ථාන, විශාල උත්සව මේ වගේ වෘත්තීමය පරිසරයන් වල JBL ප්‍රොෆෙෂනල් ප්‍රොඩක්ට්ස් භාවිතා වෙනවා. ඒ නිසා JBL කියන නම සාමාන්‍යයෙන් පාවිච්චි කරන ස්පීකර් එකකින් විතරක් මැනීම සම්පූර්ණ කතාවක් නෙවෙයි. හැබැයි ඔයාට හිතෙන්න පුළුවන් එහෙනම් JBL එකක් හැම වෙලාවෙම හොඳමද කියලා. මෙන්න මෙතන තමයි අපි ටිකක් සාධාරණව කතා කරන්න ඕන. JBL කියන්නේ හැම මොඩල් එකකින්ම ලෝකේ හොඳම ස්පීකර් එක කියන එක නෙවෙයි. JBL මොඩල් එකෙන් මොඩල් එකට quality features සහ මිල වෙනස් වෙනවා. එක මොඩල් එකක් කෙනෙක්ට හොඳ වෙන්න පුළුවන්. තවත් මොඩල් එකක් තවත් කෙනෙක්ගේ අවශ්‍යතාවයට වඩා හොඳ වෙන්න පුළුවන්. ඔයාට රුපියල් ලක්ෂ ගානක ප්‍රොෆෙෂනල් සිස්ටම් එකක් අවශ්‍ය නැත්තම් ගෙදර ඉඳන් මියුසික් අහන්න හරි පොඩි පාටියකට හරි වෙනත් බ්‍රෑන්ඩ් එකක ස්පීකර් එකක් උනත් ඔයාගේ අවශ්‍යතාවයට වඩා හොඳ වටිනාකමක් දෙන්න පුළුවන්. ඒ නිසා JBL කියන නම නිසාම අනිවාර්යයෙන්ම ගන්න ඕන කියන එක වැරදි අදහසක්. අපි බලන්න ඕනේ ඔයාගේ බජට් එක කීයද? ඔයාට අවශ්‍ය සවුන්ඩ් එක මොන වගේද? බැටරි ලයිෆ් එක මොන වගේද? water resistance ඕනද? පාටි වලටද? ගෙදරටද? වෘත්තීය භාවිතයටද? මේ ගැන හිතලා තෝරන එක තමයි හොඳම. එහෙනම් JBL ස්පීකර් එකක් මෙච්චර ගණන් ඇයි? ඇත්තම රහස ඒකට එක හේතුවක් නැහැ. ඒ මිල පිටපස්ස තියෙන්නේ අවුරුදු 80කට වැඩි ඉතිහාසයක්. ශබ්ද තාක්ෂණ ඉංජිනේරු විද්‍යාව, වෘත්තීය ශබ්ද තාක්ෂණ අත්දැකීම, පරීක්ෂණ සහ සංවර්ධනය, ශබ්දය සකස් කිරීම, නිෂ්පාදන පරීක්ෂා කිරීම, නිර්මාණය, භාවිතා කරන ද්‍රව්‍ය, තාක්ෂණය, බෙදා හැරීම, වගකීම් සහ පාරිභෝගික සහාය, ඒ වගේම බ්‍රෑන්ඩ් එකේ කීර්ති නාමය. JBL 2026 දී අවුරුදු 80ක ඉතිහාසයක් සම්පූර්ණ කළා. ඒ කියන්නේ අද අපි දකින JBL ලෝගෝ එක රැයකින් ජනප්‍රිය වුණ නමක් නෙමෙයි. දශක ගණනාවක් පුරා ශබ්ද තාක්ෂණ කර්මාන්තයේ ගොඩ නැගුණු නමක්. ඒ නිසා JBL ස්පීකර් එකක බිල තේරුම් ගන්න නම් අපි ස්පීකර් එක දිහා විතරක් බලලා මදි. ඒ ස්පීකර් එක පිටුපස තියෙන ඉතිහාසය, තාක්ෂණය, පරීක්ෂණය, නිෂ්පාදනය සහ බ්‍රෑන්ඩ් එක ගොඩ නැගුණු ආකාරයත් බලන්න වෙනවා. හැබැයි මෙතනින් තවත් ප්‍රශ්නයක් ඔයාලට එන්න පුළුවන්.
JBL ස්පීකර් එකක් රුපියල් ලක්ෂයක් වුණාම ඒක රුපියල් 20000ක ස්පීකර් එකකට වඩා කී ගුණයක් හොඳද කියන එක. අනිවාර්යෙන්ම එහෙම එකක් නැහැ. මොකද මිල සහ සවුන්ඩ් ක්වොලිටි එක හැම වෙලාවෙම එකම අනුපාතයකින් වැඩි වෙන්නේ නැහැ. ඒ නිසා ස්පීකර් එකක් ගන්න කලින් බ්‍රෑන්ඩ් එක දිහා විතරක් බලන්න එපා. ඔයාගේ අවශ්‍යතාවය දිහාත් බලන්න. ඔයාගේ බජට් එක දිහා බලන්න. ඒ වගේම පාරිභෝගික අදහස් සහ ඇගයීම් තාක්ෂණික විස්තර බලන්න. මොකද හොඳම ස්පීකර් එක කියන්නේ ලෝකයේ මිල වැඩිම ස්පීකර් එක නෙවෙයි. ඔයාට ගැළපෙන ස්පීකර් එකයි. ඔයා JBL භාවිතා කරන කෙනෙක් නම් ඔයාගේ JBL මොඩල් එක මොකක්ද? ඒකේ සවුන්ඩ් ක්වොලිටි එක ගැන ඔයාගේ අදහස මොකක්ද? කමෙන්ට් එකක් දාලා අපිත් එක්ක ෂෙයා කරගන්න. මේ වගේ ලෝකයේ ප්‍රසිද්ධම වෙළඳ නාම තාක්ෂණය සහ ඒවා පිටුපස තියෙන රහස් ගැන තවත් වාර්තාමය වැඩසටහන් බලන්න අපේ ලොව TV channel එක subscribe කරලා like කරන්නත් අමතක කරන්න එපා. ගිහින් එන්නම්. ඔබට ජය වේවා.